ටින් අංකය යනු කුමක්ද? බදු ගෙවන්න හඳුනා ගැනීමේ අංකය. එහෙම නැත්නම් tax identification number යනුවෙන්ද මේක හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඊළඟ කාරණේ තමයි ටින් අංකයේ වැදගත් වෙන්නේ මොන අවස්ථාවෙදද? එවන් අවස්ථා කීපයක් අපිට බලා ගන්න පුළුවන්. එක් අවස්ථාවක් තමයි බැංකුවක ජංගම ගිණුමක් විවෘත කරන අවස්ථාව. අනිත් එක ගොඩනැගිල්ලක සැලසුමක් අනුමත කරන අවස්ථාව. තවත් අවස්ථාවක් තමයි මෝටර රථයක් ලියාපදිංචි කරන්න යන අවස්ථාව. ඒ වගේම වාහන ආදායම් බලපත්‍රය ලබා ගන්න යන අවස්ථාව. මේ වගේ අවස්ථාවන් වලදී මේ ටින් අංකය ගොඩාක් වැදගත් වෙන්න ඉඩ තියෙනවා. මීට අමතරව ඉදිරියේදී ගොඩාක් රජයේ කටයුතු වලදී මේ ටින් අංකය ඔබට ඉදිරිපත් කරන්න රජය විසින් කටයුතු කරලා තියෙනවා කියලා අපිට ආරංචි මාර්ග වලින් දැනගන්න ලැබිලා තියෙනවා. ටින් අංකය ලබා ගන්න ආකාර 3ක් පිළිබඳ මේ වන විට රජයෙන් ප්‍රකාශයට පත් කරලා තියෙනවා. එයින් එකක් තමයි දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට ගොස් එහි ඇති පෝරමේ පුරවා ටින් අංකයක් ලබා ගැනීම. දෙවැන්න තැපැල් මගින් ටින් අංකයක් ලබා ගැනීම. තුන්වැන්න දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියට ගොස් මාර්ගගත ක්‍රමය ඔස්සේ ටින් අංකයක් ලබා ගැනීම. ටින් අංකය ලබාගත් දිනයේ සිටම සියලු දෙනා බදු ගෙවිය යුතුද? නැහැ. වාර්ෂික ආදායම ලක්ෂ 12ට වඩා වැඩි පුද්ගලයන් පමණයි මෙම බදු මුදල් ගෙවිය යුතු වන්නේ. ටින් අංකය ලබා ගැනීම බිය යුතු කාරණාවක් නොවේ. දැනට පවතින තත්ත්වයේ යටතේ ටින් අංකයක් ලබා නොගැනීමට එරෙහිව දඩ මුදලක් අය නොකරන බව දේශීය ආදායම් දෙපාර්තමේන්තුව විසින් පවසනවා. මෙම ටින් අංකය ලබා ගැනීමේ අරමුණ වන්නේ බදු මුදල් නොගෙවා සැඟව සිටින පුද්ගලයන් හඳුනා ගැනීම සහ ඔවුන්ගෙන් බදු මුදල් අය කර ගැනීමයි. දැන් අපි බලමු මාර්ගගත ක්‍රමවේදයේ ඔස්සේ කොහොමද ටින් අංකයක් ලබා ගන්න කියලා. ඔයාලට Google එකට ගිහිල්ලා IR වෙබ්සයිට් එක සර්ච් කරපුවාම Revenue Department එකේ ලින්ක් එක එනවා මේ විදියට. ඒ ලින්ක් එක හරහා Revenue Department එකේ වෙබ්සයිට් එකට ඇතුල් වෙන්න පුළුවන්. ඒ වෙබ්සයිට් එකට ගියපුවම මෙන්න මෙහෙම දකුණු අත පැත්තේ ගයිඩ්ස් කියලා එකක් තියෙනවා. ඒක ඇතුළට ගියපුවම e-service යටතේ ලින්ක්ස් 4ක් පෙන්නලා තියෙනවා. ඒකේ මේ access to the e-service කියන ලින්ක් එකයි අපි ක්ලික් කරන්න ඕන. ඒ ලින්ක් එක ඇතුළට ගියපුවම තවත් ලින්ක් අපිට 5ක් විතර දැක ගන්න පුළුවන්. එතනදී අපිට මෙන්න මෙතන මේ ටින් අංකය සහිත taxpayer registration කියන ලින්ක් එක තමයි අපි තෝරගන්න ඕන. ඒ ලින්ක් එකට ගියාට පස්සේ අපිට registration type කියලා එකක් පෙන්නනවා. එතකොට එතනදී තනි පුද්ගලයෙක් අපි individual local කියන එක තමයි select කරගන්න ඕන. අපි එතකොට ඒකට අදාළ රෙෆරන්ස් එක මේ විදිහට දක්වලා තියෙනවා. ඒ වගේම අපිට පුළුවන්කමක් තියෙනවා නම් ඉංග්‍රීසියෙන් සහ දෙමළෙන් එතන අපිට නම ඇතුළත් කරන්න පුළුවන්. ඒ වගේම මේ තරු ලකුණ සහිත ඒවා අනිවාර්යෙන් වෙබ්සයිට් එකේ එන්ටර් වෙන්න ඕන ඩේටා තමයි මේ විදිහට දක්වලා තියෙන්නේ. ඒ වගේම තමයි අපේ designation එක Mr. Mrs. මේ සිලෙක්ට් කරන්න තියෙනවා. ඒ වගේම අපේ ඉනිෂියල්ස් එක නම මෙතන එන්ටර් කරන්න ඕන. හදිසි හරි එහෙම අත්‍යවශ්‍ය ෆීල්ඩ් එකක් මිස් වෙලා තිබ්බොත් මෙන්න මේ වගේ එරර් එකක් පෙන්නනවා. එතකොට ඒක අපි එන්ටර් කරන්න ඕන. මේ ඊට පස්සේ අපිට මෙතන මේ අපේ නම ඊට පස්සේ අපේ අනිවාර්යෙන් date of birth එක එන්ටර් කරන්න ඕන. මේ මම මෙතනින් පෙන්නන්නේ පහසුවෙන් අපි කොහොමද අපේ date of birth එක මෙතන සිලෙක්ට් කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙතන අපේ උපන් අවුරුද්ද සිලෙක්ට් කරගන්න පුළුවන්. උපන් අවුරුද්ද ඊට පස්සේ උපන් මාසය ඊට පස්සේ දිනය මෙතන ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතන male ද female ද කියන එක දක්වන්න පුළුවන්. ඊට පස්සේ අපිට පහසු ලැන්ග්වේජ් එක මොකක්ද කියන එක මෙතන එන්ටර් කරන්න තියෙනවා. ඒක අනිවාර්යෙන් එන්ටර් කරන්න ඕන. ඊට පස්සේ අපි උපන් රට කොහෙද කියන එක මෙතන එන්ටර් කරන්න තියෙනවා. ඒක සිලෙක්ට් කරගන්න ඕන. අපිට කමියුනිකේට් කරන්න පුළුවන් පහසු මාධ්‍ය මොකක්ද කියන එක මෙතන සිලෙක්ට් කරන්න තියෙනවා. අපිට ඊමේල් මාධ්‍ය නම් ඊමේල් මාධ්‍ය, SMS මාධ්‍ය නම් SMS මාධ්‍ය මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම අපිට වෙබ්සයිට් එකක URL එකක් තියෙනවා නම් මෙතන අපේ එන්ටර් කරගන්න පුළුවන්. එතන dual citizenship එකක් තියෙනවා නම් අපිට එතන එන්ටර් කරන්න පුළුවන්. dual citizenship එකක් තියෙනවාද ඒකට අදාළ විස්තර මෙතන පොරමේ පුරවන්න පුළුවන්. එතකොට මේ dual citizenship එක තියෙන රට මොකක්ද කියන එක
මෙතන දක්වන්න තියෙන්නේ. ඒතර අපිට ඉන්කම් එකක් එනවා නම් ඒ ඉන්කම් එකේ එන සෝස් එක මොකක්ද කියන එක මෙතන සිලෙක්ට් කරන්න තියෙනවා. ඒ වගේම මේ ෆෝරමේ අනිවාර්යෙන් මේ තරු ලකුණු සහිත ඒවා පුරවන්න ඕන. මොන හරි අපහසුතාවයක් තියෙනවා නම් පහත කමෙන්ට් තීරුවේ දක්වන්න. ඒ වගේම මෙතන අපි විස්තර මෙතන පුරවන්න තියෙනවා. ඒ වගේම අපිට බිස්නස් එකක් තියෙනවා නම් බිස්නස් එකට අදාළ විස්තර, බිස්නස් රෙජිස්ට්‍රේෂන් නම්බර් එක, ඒ වගේ දේවල් මෙතන පුරවන්න තියෙනවා. ඒකට අදාළ ඇඩ්‍රස් එක, ඒ වගේ දේවල් මෙතන පුරවන්න තියෙනවා. ඒ වගේම තමයි මෙතන අපේ මොන හරි ඇටච් කරන්න තියෙනවා ඩොකියුමන්ට්ස් තියෙනවා නම් ඒවා ඇටච් කරන්න ඕනේ. ඒ කියන්නේ ඇඩ්‍රස් වෙරිෆයි කරන්න තියෙනවා නම් ග්‍රාම නිලධාරියෙක්ගෙන් ඒක අදාළ ඩොකියුමන්ට් එක අරගෙන මෙතන ඇටච් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන next බටන් එක ක්ලික් කරලා අපිට ඊළඟ ෆෝරමේට යන්න පුළුවන්. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දක්වන්න. ඒකට අදාළ පිළිතුරු අපි පුළුවන් තරම් ඉක්මනට ලබලා දෙන්න කැමතියි. මෙවැනි වටිනා තොරතුරු දිනපතා දැන ගැනීමට අපගේ newtv YouTube channel එක subscribe කරන්න. මෙම වීඩියෝ එක like කරලා share කරන්න. තවත් අලුත් තොරතුරු මගින් හමු වෙමු. ඔබට සුබ දවසක්.